දීර්ඝායු බොහෝ වේවා. අදත් පුංචි වීඩියෝ එකක් කරන්න හිතුණා. මේ ඉතාලියේ සිසිලියේ සාන්ත මාර්ගරීතා කියන පළාත. මේ මුහුද කිට්ටුවම පොඩි වෙරළක් තියෙනවා. අපේ වගේ නෑ ලස්සන පාට නෑ, කළු පාටයි. පේනවද ඒක? අර ඈත පේන්නේ, මොකද සිසිලිය මං කිව්වා දූපතක් කියලා ඉස්සලා වීඩියෝ කියලා ඇති. ඉතින් අර ඒකොත් සමහර විට කට්ටියට පේනවද දන්නේ නෑ, බලමු. අර තියෙන්නේ. එතන තියෙන ගෙවල් ගොඩක්. දිගටම ගෙවල්. ඔය තියෙන්නේ ඒ පැත්ත. මම මේ පැත්තට ගිය දවසක ආයෙ පෙන්නන්නම්. මේ පැත්ත බලමුකෝ අපි නේ. ඈ ලස්සන නිල් පාට මුහුදක්. පොඩි බෝට්ටුවක් එහෙමත් තියෙනවා. ආ පොඩි කෑල්ලක් තියෙනවා. එතනින් එහාට නම් ඉතින් මහා විශාල මුහුදම තමයි තියෙන්නේ පේනවනේ. ආ ඉතින් මේ පැට්ටයක් උඩ ඉඳලා පොඩි වීඩියෝ එකක් කෙරුවා. ඇති. විශේෂ දෙයක් කියන්න නෑ. නිකන් අර පරිසරයේ ලස්සන පෙන්නන්න කියලා හිතාන තමයි මේක කෙරුවේ. රයිට්, එහෙනම් හැම දෙනාටම ජය වේවා. ජයෙන් ජය වේවා හැමෝටම.